alright අද අපි කරන්න එක තියෙන්නේ අර whoosh bottle experiment එක. මං ගා තියෙනවා thinner bottle එකක් තියෙනවා, water bottle එක තියෙනවා, පොඩි bottle එකක් තියෙනවා, ඊට පස්සේ 500 ml bottle එකක් තියෙනවා, 1 liter bottle එකක් තියෙනවා. තව මං ගා තියෙනවා ගිනි පෙට්ටියක් තියෙනවා. හරි අපි මුලින්ම පොඩි බෝතලේ එක්ස්පෙරිමන්ට් එක කරලා බලමු. මුලින්ම මම පොඩි බෝතලේ අරගන්නම් මෙහෙම. පොඩි බෝතලේ කියන්නේ තින බෝතල් එක. ඊට පස්සේ පොඩි බෝතල් එක ගන්නවා. පොඩි බෝතල් එකට තින චුට්ටක් දාගන්නවා. මේ තින. ඊට පස්සේ පොඩි බෝතලේ මම පැත්තකින් තියලා ඒකම බෝතල් ඒකේ කැප් එකෙන් මුඩිය වහගන්නවා. ඊට පස්සේ ඒක පැත්තකින් තියනවා. දැන් මම චුට්ටක් විනාඩියක් විතර එහෙම තියනවා. විනාඩියකින් තප්පර 5ක් විතර. හරි. දැන් මේක ඔක්සිඩයිස් වෙනවා වගේ වෙලා තියෙන්නේ. අපි ෂේක් කරන හොඳට. ඊට පස්සේ මම මෙහෙම මුඩිය අරගන්නවා. මෙතන මෙහෙම තියාගෙන අපේ ගිනි පෙට්ටිය ගන්නවා. කෙන් මැච් බොක්ස් එක. ඊට පස්සේ දැන් චුට්ට අද හුලන් තියෙන එකෙන් තමයි ගිනි කරන්නේ. ඊට පස්සේ ගිනි කරනවා. එකනල් ෆ්ලේම් එකක් ආවා. සාමාන්‍යයෙන් අපේ ලංකාවේ තියෙන තින වලට වගේ මේ වෝෂ් එක්ස්පෙරිමන්ට් එක වෝෂ් එක එන්නේ හරියට. අපි try කරමු ආයෙත්. දැන් මම කොහොමද එන්න ඕන? මම මේක try කරන්න බෑනේ ගිනි කූර ඇතුළට දාලා. දැන් මම තිනස් ගොඩක් දැම්මම පොඩ්ඩක් ෆ්ලේම් එක ඇතුලෙන් එනවා. චුට්ට unsuccessful වීඩියෝ එකක් මම හිතන්නේ. අපි try කරලා බලමු කොහොම හරි. අපි දැන් බලමු අන්තිමට දැන් පිට බිම ඇවිස්ලා මෙතන ගොඩක් හුලන් තියෙනවා මේ මාසේ දැන් සරුංග ගන්න මාසේ දෙම ළඟයිනේ අපි ආයෙත් වහා ගන්න මාතේ පරිණ try කරන්න බලන්නේ ඒක හොඳට ෂේක් කරගමු දැන් යම් මේක ඔක්සිඩයිස් වෙලා තියෙන්නේ මෙතන අර ඔක්සිඩයිස් කියන්නේ ගෑස් එකත් එක්ක මික්ස් වෙලා වගේ තියෙන්නේ ආරිනකට පොඩි සවුන්ඩ් එකකුත් අවශ්‍ය කරලා අපි ෆ්ලේම් එකක් දාගමු. ඔන්න දැන් ඒක පොඩ සක්සස් වෙනවා. අපි මේ බෝතලේ පැත්තකින් තියමු. ඊට පස්සේ අපි ටිකක් ලොකු බෝතලයක් ගමු. තින චුට්ට දාගමු. හරි තින එක පැත්තකින් තියාගත්තා. බෝතල් එක ගත්තා. ඊපස්සේ බෝතල් එක ක්ලෝස් කරගන්න අපි. හොඳට ෂේක් කරගන්න ඕන. හරි මම දැන් බෝතල් එක හොඳට ෂේක් කරගෙන තියෙන්නේ. චුට්ට අපි එහෙම කරලා කොහොමද එහෙම තියාගන්න ඕන. මේ බෝතල් එක බොට්ටල් එක තියෙනවා බොට්ටල් එක එතන තියෙනවා ආවත් මම ගිනි පෙට්ටිය ගත්තා ඒකේ මැච් බොක්ස් එක මම ලයික් කරගත්ත මැච් එක හරි චුට්ටක් සක්සස්ෆුල් වුණා අපි සෙකන්ඩ් try එකක් දෙමු යම් හරි එක පාර හොඳට ෂේක් කරගෙන තියෙන්නේ පෙනෙනකන් ෂේක් කරගත්තා. අපි ආයෙ try කරමු. මෙන්න බොටල් එක. මෙන්න මැච් බොක්ස් එක. ආයන්න මැච් බොක්ස් එක. චුටි ෆ්ලේම් එකක් එනවා. අපි ඇතුළට දාමු. සාමාන්‍යයෙන් මම දැකලා තියෙන වීඩියෝස් වල
ස්මෝක් එකෙන් ලයිට් කරගන්න පුළුවන් කියලා කැන්ඩල් එකක් එහෙම ඇතුලේ ස්මෝක් තියෙනවා අපිට බලමු. ඔව් පොඩි මේකක් තියෙනවා. ඔන්න දැන් ස්මෝක් එක හොඳට එල්ලුණා. අපි ආයෙත් එකකින් ඔයාලට පේනවා ඇති. මෙතන මෙතන ෆ්ලේම් එකක් තියෙනවා. ඔව් රත් වෙලා තියෙන්නේ. මෙන්න මේ හරිය ඇවිලලා නේ. පේනවද දන්නේ නැහැ ඔයාලට. මම ඔව් පේනවා මම හිතන්නේ. බස් හරි. මෙතන ඇවිල්ලා මේ නැමිලා තියෙන්නේ. මේ බලන්න බොටල් එක නැමුණා. හරි අපි මේ බොටල් එක පැත්තකින් තියාගමු. අපි ගමු ලොකු බොටල් එක. හරි මම ලොකු බොටල් එකක් තියන දාගත්තා. ඊට පස්සේ අපි ෂේක් කරගන්න බොටල් එක. හරි බොටල් එක ගන්නකොට වෝෂ් එක සවුන්ඩ් එකක් ආවා. ඔව් හරි මේ අපි try කරලා බලමු. බොටල් එක ඇතුලේ නිකන් මොයිස්චර් වගේ තියෙනවා. හරි චුට්ටක් ආපු වෙනවා. දැන් පාරක් බලමු. මට බෝතලෙන් රසණයක් තේරෙනවා. ඒ කියන්නේ බෝතලේ ඇතුලේ ෆ්ලේම් එක තියෙනවා. මම හිතන්නේ මෙතන එළියෙන් හින්දා පේන්නේ. ඔන්න ආයෙමත් අපි එක්ස්පෙරිමන්ට් එක කරන්න යන්නේ. හරි ෆ්ලේම් එක යනවා. බෝටල් එක ඇතුලෙන් ඇවිල්ලා තියෙන්නේ. ඔව් බෝටල් එක ඇතුලෙන් ඇවිල්ලා තියෙනවා. ආඩ පේනවා මේ නැවෙනවා. බෝටල් එක ගන්න නැවෙනවා. මම දැන් ෆයර් එක නිමා ගන්න යන්නේ. අපි කොහොමද දෙමු පොඩ්ඩක් බලන්න. හරි ඔයාලට පේන බොටල් එක බෙන්නා මම දැන් කොකටත් ෆයි අල්ලන්න කලින් නිමා ගන්නවා මේක. මේ තියෙන බොටල් එක අනිත් මගේ වෝෂ් එක්ස්පෙරිමන්ට් එක සාර්ථකයි. මේ තියෙන්නේ ඔයාලට තියෙන්නේ බොටල් එකක් අරන් මෙන්න මේ ප්‍රමාණයට වගේ තින චුට්ටක් දාගෙන හොඳට ෂේක් කරලා පොඩි ගිනි මේ කියන්නේ ගිනි කුරක් තියන්න පොඩ ඈත් වෙලා තියන්න මම වගේ මං හිටියා මීටරයක් විතර මෙහායින්. එහෙනම් thank you. මං අනිවාර්යෙන් ලබන සතියේ තව වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා.